මොකද මෙයා කරලා තියෙන්නේ? මේ මේවා කාලා මේ. මේ ඔක්කොම කාලා. මේ මේ. දැන් මං මට කියනවා ඔයාට කියන්න එපාලු. දැන් වැරැද්ද කරලා බිම් බලාගෙන ඉඳලා හරියනවද? ඈ? ඇයි? මං කිය බලන්න එපා. ඇයි මං කිව්වේ? දැන් මොකද කරන්න ඕනේ ඔයාට? දැන් මේ මේ වටේ මැදලා නෙමෙයි. මේ කොට්ට කාලානේ ඔක්කොම අපි ගෙදර නැති වෙලාවේ. මොකද කරන්නේ? ඈ? අහක බලන් ඉඳලා හරියන්නේ නෑ. ඇත්ත කිය මොකද කරන්න කියන්නකෝ? කියන්න සර් කියන්න. ඔයාට තමයි කතා කරන්නේ. ඔයාට තමයි කතා මේ හොඳ කොට්ටනේ මේවා කවුද මේවා කෑවේ මේ? ඔයාට තමයි කතා කරන්නේ චාලි. කියන්න. මේ මේවා හොඳ කොට්ට නෙමෙයි. ඔක්කොම ටික කාලානේ ඔයා. අර නිකන් මං දැන් මමත් කිව්වේ පොඩ්ඩක් කෑව නම් කමක් නෑ අපි ආවා කියලා ඉඳන් කිව්වා. ඔක්කොම මොකටද හතරක් අරගෙන ගියේ මොකටද එළියට? ඔක්කොම අරගෙන ගිහින් නේ. ඈ? ඔක්කොම අරගෙන ගිහින් ඔක්කොම. දැන් මොකද කරන්න ඔයාට? දැන් මං හැමදාම කියනවා මං දැන් මිදුරම්ම දීලා තියෙනවා සෙල්ලම් කරගන්න කියලා. ඔව් මං දැන් කිව්වා සෙල්ලම් කරන්න ඔක්කොම දීලා තියෙනකොට ඔයා මේක කරන එක හොඳද? ඈ? ඉතින් තියෙන ඔක්කොම කොට්ට අරගෙන යනවා. ගහන්නේ ගහන්නේ ආ. ආ සමා වෙන්න කියන්නේ. ආ හා කමක් නෑ ආ. ආයෙ කන්න බෑ හොඳද? නැත්තම් ඉතින් දන්නවනේ. ආ හරි ඈ. ආ ආ. හරි ගහන්නේ ගහන්නේ. ගහන්නේ ගහන්නේ.